මගේ නම ශ්‍රියානි කුසුමලතා. මං ආවේ ගම්පහ ඉඳන්. මම යන්නේ කුවේට් රටට. මට මේ ආයතනය ගැන විස්තර දැනගත්තේ මගේ නංගි කෙනෙක් මාර්ගෙන්. ඇත්තටම හොඳයි. ගොඩක් හොඳයි. ඒ කියන්නේ මං පළවෙනි පාර මෙහෙට පොත බාර දුන්නා. දීලා හිටන් මේ ඒ මිස්ලගෙත් ඒ සියලු දෙනාගේම කාර්ය මණ්ඩලයේ තිබු සහයෝගය ඇත්තටම ගොඩක් විශිෂ්ටයි. ඇත්තටම අගය කරන්න ඕන. මං හිතනවා යන තැනත් මට හොඳ වෙයි කියලා. ඇත්තටම ගොඩක්ම හොඳයි. අනිත් මං දෙතුන් පොළකට ගියා. ඒ ගිය එක තැනකින්වත් මට මෙච්චර නම් සැලකිල්ලක් ලැබුණ නැහැ. මොකද මං ඉස්සෙල්ලත් ගිය කෙනෙක්. ඒ මෙතනින් නෙවෙයි වෙන තැනකින්. ඉතින් මේ මට මෙතන නම් මගේ හිතට ඇල්ලුවා. ඇත්තටම හොඳයි කියලා මට හිතෙනවා, දැනෙනවා. ඔයාලත් රට යන්න බලාපොරොත්තුවෙන් ඉන්නවා නම් මෙතෙන්ට එන්න කියලා මං ආරාධනා කරනවා.